කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට කොපිරයිට් ෆ්‍රී මියුසික් වගේම කොපිරයිට් ෆ්‍රී වීඩියෝ ක්ලිප් හොයාගන්නවයි කියන එක සෑහෙන්න අමාරු දෙයක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ඔයා හරියටම කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව මේ වගේ කොපිරයිට් ෆ්‍රී මියුසික් සහ මේ වගේ වීඩියෝ ක්ලිප්ස් හොයාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාට කරන්න පොඩිම පොඩි දෙයක් තියෙනවා. මතක ඇතුව අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අද අපි මේ වීඩියෝ එක ඇතුලේ වෙබ්සයිට් තුනක් ගැන කතා කරනවා. අපි යම් පළවෙනි වෙබ්සයිට් එක මොකක්ද කියලා බලන්න. ඔයාලා එන්න මුලින්ම Google එකට, Google එකට ඇවිල්ලා සර්ච් කරගන්න Pexels කියලා. ඔයාට පුළුවන් ඊට පස්සේ එන පළවෙනි සර්ච් රිසල්ට් එකම ඕපන් කරගන්න. ඔයාලට වෙබ්සයිට් එක මේ විදියට බලා ගන්න පුළුවන්. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ දකුණු අත පැත්තේ උඩ තියෙන ජොයින් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලගේ Gmail එකකින් මේකට සයින් වෙන එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලට පුළුවන් මෙතන සර්ච් බාර් එකෙන් ඔයාලා හොයන කැමතිම විදිහේ වීඩියෝ එකක් එහෙමත් නැත්නම් ෆොටෝ එකක් සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී, කිසිම මුදලක් ඔයාගෙන් අය කරන්නේ නෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ වීඩියෝ ක්ලිප් වල 4K ෆොටේජස් වෙනකන් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔයාලා සර්ච් කරන සර්ච් රිසල්ට් එකේ ඔයාලට ඕන කරන්නේ හොරිසොන්ටල් වීඩියෝ ක්ලිප්ස් ද එහෙමත් නැත්නම් වර්ටිකල් වීඩියෝ ක්ලිප්ස් ද කියන එක සිලෙක්ට් කරලා ඔයාලට සර්ච් කරගන්නත් මේගොල්ලෝ අවස්ථාව දීලා තියෙනවා. ඉතින් එන්න මේ වෙබ්සයිට් එක පැත්තට ඇවිල්ලා try කරලා බලන්න. ඔයාගේ කන්ටෙන්ට් වලත් ක්වොලිටි එක තවත් ඔයාට ඉම්ප්‍රූව් කරගන්න මේ වෙබ්සයිට් එක ගොඩක් වැදගත්. අපි යන් දෙවෙනි වෙබ්සයිට් එක පැත්තට. දෙවෙනි වෙබ්සයිට් එක මොකක්ද කියලා කතා කරන්න. ඔයාලා එන්න Google එකට ඇවිල්ලා සර්ච් කරගන්න Pixabay කියලා. සර්ච් කරගත්තට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් Pixabay website එක. මේකට ඔයා එන්න ඕන. ඇවිල්ලා ඉවර වෙලා ඔයා මුලින්ම කරන්න ඕනේ මේකෙත් ඔයාගේ Google account එකක් හරහා වෙබ්සයිට් එකට ලොග් වෙන එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලට ෆොටෝස්, වීඩියෝස්, ඉලස්ට්‍රේෂන්, වෙක්ටර්ස්, ඒ විතරක් නෙවෙයි 3D models, copyright free music වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම මේ සයිට් එකේ දීලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ඔයාලට කිසිම මුදලක් වියදම් කරන්න නැතුව මේකේ තියෙන වීඩියෝස්, ඒ විතරක් නෙවෙයි කොපිරයිට් ෆ්‍රී මියුසික් පවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මං no copyright music කියලා සර්ච් කරාම මෙතන සර්ච් රිසල්ට් 47473ක වගේ ප්‍රමාණයක් සජෙස්ට් වෙනවා. ඉතින් ඔයාලා හිතා ගන්නකො මේක ඇතුලේ ඇසෙස් කොච්චර තියෙනවද කියලා. ඉතින් ඔයාලට මේ හැම දෙයක්ම ෆ්‍රී ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් කිහිපය ගැන ඔයා අද පළවෙනි පාරට දැනගත්තා නම් අමතක කරන්න එපා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අපි යන් අපේ අන්තිම වෙබ්සයිට් එක මොකක්ද කියලා බලන්න. ඉතින් වෙබ්සයිට් එකක් කිව්වට මේක ඇත්තටම ඔයාලා අපි කවුරුත් එදිනෙදා පාවිච්චි කරන YouTube එක. ඔව්, YouTube එකෙත් අපිට ෆ්‍රී මියුසික් ගන්න පුළුවන් ඔප්ෂන් එකක් YouTube ආයතනය විසින් දීලා තියෙනවා. ඔයාලා එන්න ඕනේ ඔයාලගේ YouTube studio එක ඇතුළට. ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වම් අත පැත්තේ පල්ලෙහාම තියෙනවා ඔඩියෝ ලයිබ්‍රරි කියලා ස්ලයිඩ් එකක්. ඉතින් මේක ඔයා ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මියුසික් වගේම සවුන්ඩ් ඉෆෙක්ට් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න YouTube එකෙන් දීලා තියෙනවා. ඉතින් මේ හැම එකක්ම කොපිරයිට් ෆ්‍රී නිසා ඔයාලගේ වීඩියෝස් වලට මේ සවුන්ඩ් ට්‍රැක්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දකුණු අත පැත්තේ කෙළවරෙම තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ලේසියෙන්ම මේ YouTube studio එකෙන් දීලා තියෙන කොපිරයිට් ෆ්‍රී මියුසික් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මං අද ඔයාලට ඔයාලගේ කන්ටෙන්ට් වලට පාවිච්චි කරන්න පුළුවන් කොපිරයිට් ෆ්‍රී මියුසික්, ඒ වගේම කොපිරයිට් ෆ්‍රී වීඩියෝ ක්ලිප්ස් ගන්න පුළුවන් වෙබ්සයිට් ගැන ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවේ. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා හොය හොය හිටපු දේ හම්බෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපේ චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ඕල් දාලා ක්ලික් කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට ගිහින් එන්නම්, හම්බෙමු මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින්.